Hello, welcome to Spoken Way. Today is the first day of your journey. Just let me say something about the course first. මට මුලින්ම දෙන්න පාඨමාලා ගැන පොඩි දෙයක් වාට කියන්න වැඩි වෙලාවක් යන්නේ නැහැ. ලංකාවේ අයට ඉංග්‍රීසි බැහැ වෙන්න හේතු ගොඩක් තියෙනවා. ඒකින් එක හේතුවක් තමයි ලංකාවේ අය ඉංග්‍රීසි ඉගෙන ගන්න පටන් ගන්න ගුරුවරයාට අවශ්‍ය තැන. ගුරුවරයා ළමයට අවශ්‍ය තැනින් පටන් ගන්නවා. අතනම හැම ළමයෙක්ම තමන් ඉංග්‍රීසි ඉගෙන ගන්න පටන් ගන්නවන තමන්ගේ දැනුම මට්ටම අනුව. ඔයාගේ වයස නෙමෙයි. අපි ඔයාගේ සියලුම ගැටවලට විසඳුම් අනිවාර්යම දෙනවා. ඒ නිසා මේ ගැටවලට අපි විසඳුමක් විදිහට අපි ඔයාලට පාඨමාලා 10ක් හඳුන්වා දෙනවා. නමින් කිව්වොත් beginner level, pre-elementary level, elementary level, pre-intermediate level, intermediate level, upper intermediate level, pre-advanced level, advanced level, proficient level and master level. අපි ආරම්භයේදී ඔයාලට පාඨමාලා දෙකක් හඳුන්වලා දෙනවා. elementary level එක සහ intermediate level එක. මේ දැන් ඔයා බලමින් ඉන්නේ elementary level එක. දැන් මේ පාඨමාලා දෙක සංසන්දනාත්මකව බැලුවොත් elementary level එක තියෙන ටිකක් දැනුම් අඩු අයට මේකෙදී අපි ගොඩක් වැඩිපුර සිංහල භාවිතා කරලා තමයි ආරම්භයේදී උගන්වන්නේ. නමුත් intermediate level එක ටිකක් ඉංග්‍රීසි දැනුම තියෙන අයට ඔයාලට මේ පාඨමාලා දෙකටම ගිහිල්ලා බලවාට කැමති එක සහ සුදුසු එක තෝරගන්න පුළුවන් වගේ දැනුමට අනුව. ඒ වගේම ඔයාලට තව වැදගත් දෙයක් කියන්න අවශ්‍යයි. මේ elementary intermediate පාඨමාලාවට මීට කලින් හදාarලා තියෙන්න පුළුවන්. හැබැයි මේ පාඨමාලා එක සංසන්දනය කරන්න එපා. ඒතෝ ටිකක් මේවා ඊට වඩා ඇඩ්වාන්ස් අපි හදලා තියෙනවා. නිදසුනක් විදියට අපි intermediate level එකෙන් විකෝ 5 වලට ආසන්නට යනවා. කියන්නේ උසස් පෙළ සිලබස් එකකින් එහා අපි දැනුමක් ලබා දෙනවා. ඒතකොට මේකේ advanced proficient mastery වගේ course එකක් ඉංග්‍රීසි ඇත්තටම ගුරුවරයෙකුට සමාන දැනුමක් හෝ ඊට වැඩි දැනුමක් තියෙන අයට හදාරන්න තියෙන පාඨමාලා. ඒක නිසා ඔයාට intermediate වගේ level එකක් course එකක් පිට එක හදාරුවට පස්සේ ඔයාට ජීවිතයට අවශ්‍ය කරන සියලුම ඉංග්‍රීසි දැනුම එකෙන් ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ කිසිදු ගැටලුවක් නැහැ. ඒ වගේම තව දෙයක් අනිවාර්යයෙන් මතක් කරගන්න අවශ්‍යයි. ඔයා දැනුවත් ඕන දුන්නොත් මේවා හදාරන්න යන්නේ ලංකාවේ අංක 1 පාඨමාලාව. මේ ඔයා හදාරන්නේ අංක 1 පාඨමාලාව කියලා මම කියන නිසා පිළිගන්න එපා. අපේ පාඩම් 10ක් දවස් 10ක විතර පාඩම් බැලුවට පස්සේ ඔයාම තීරණය කරන්න. ඊට පස්සේ ඔයා මම පාඨමාලා හදාරන්න එපා කිව්වොත් ඔයා හදාරන්න නැතු වෙන්නේ නැහැ. තව කාරණාවක් අපි මේ පාඨමාලාව සම්බන්ධයෙන් තව තොරතුරු සහ විශේෂයෙන්ම සිලබස් එක අති විශිෂ්ට සිලබස් එකක්. හේතුව තමයි ලංකාවේ ලොකුම ස්පෝකන් සිලබස් එකක් ඔයාලට උගන්වනවාට පුදුම හිතෙයි ඉංග්‍රීසි තුල මෙච්චර දෙයක් ඉගෙන ගන්න තියෙනවද කියලා. අපි ඔයාලට බේසික් ඉංග්‍රීසි වලින් නතර වෙන්නේ නැහැ. අපේ පාඨමාලාවේ අවසාන වාරේ ඉංග්‍රීසි පත්තර කියවන්න, චිත්‍රපට බලන තේරුම් ගන්න, සින්දු, ඉංග්‍රීසි පොතපත කියවන්න, ඉංග්‍රීසි නිවුස් අහන්න මේ සියල්ලම ඔයාලට A to Z උගන්වනවා. ඒ නිසා මේක ඔයාලට ලංකාවේ ප්‍රථම වතාවට YouTube නාලිකාවක් මගින් A to Z මුල සිට advanced English දක්වා පිළිවෙලට විශේෂ මතක තියාගත යුතු පිළිවෙලට උගන්වන එකම පාඨමාලාව. මම ඔයාලට තව එක දෙයක් කියලා අනිවාර්යෙන් අපි අද පළවෙනි දවසේ වැඩ පටන් ගන්නවා. මේ පාඨමාලාව සියල්ලම ඔයාලට නොමිලේ ලැබෙන්නේ මේ වීඩියෝ බලන එක විතරක් නෙමෙයි. සම්බන්ධ අවශ්‍ය කරන සේරම මැටීරියල්ස් ඔයාලට අපි free of charge නොමිලේ ලැබෙන්න සලස්වනවා. අපිත් එක්ක එකතු වෙලා ඉන්න අපිව subscribe කරලා තියාගන්න. අනිවාර්යෙන් සියලු විස්තර ඔයාලට ඉස්සරහට ලබා ගන්න පුළුවන්. හරි අපි එහෙනම් පාඨමාලා පිළිබඳ තොරතුරු සිලබස් එක තොරතුරු ඉස්සරහ වීඩියෝ එකකින් කතා කරමු. මතක තියාගන්න ඔයා දැනුවත් වුණ තුනත් හදාරන්න යන්නේ ලංකාවේ අංක 1 පාඨමාලාව. right අපි එහෙනම් යමු පළවෙනි දවසට. ඔයා මේ හදාරන්න යන්නේ ලංකාවේ අංක 1 පාඨමාලාව. ඒක ඔයා දවස් 10ක් විතර කරාට පස්සේ තීරණය කරන්න. හැබැයි මතක තබා ගන්න පළවෙනි දවසේ ඉඳන් අනිවාර්යෙන් විශ්වාසයෙන් පාඨමාලාව හදාරන්න. ඒක ඔයාට මාර වැදගත්. එහෙනම් අපි යමු day 1 එකට. right day 1 spoken way day 1 elementary level එකේ පළවෙනි දවසේ ඉන්නේ. මේ පාඨමාලාවේ සියලුම දවස් එකිනෙකට සම්බන්ධයි. වාට පුදුම හිතේ ඉංග්‍රීසි වල මෙච්චර ලොකු සම්බන්ධයක් තිබුණද මෙච්චර ඉංග්‍රීසි ලේසිද කියලා. ඉංග්‍රීසි ලේසි කියලා කියන්නේ බේසික් ටික උගන්වන විතර නෙමෙයි.
ඇඩ්වාන්ස් ඉංග්‍රීසි උගන්වල තමයි ලේසි කියන්නේ. බේසික් ටික විතරක් උගන්වලා ඉංග්‍රීසි ලේසි කියලා වැටෙන්නේ නැහැ. බේසික් ටික කොහොමත් ලේසි. ඔයාලට ඇඩ්වාන්ස් ඉංග්‍රීසි තේරුම් ගන්න අවශ්‍ය කරන සියලුම දැනුම පිළිවෙලට ලබා දෙන්නේ. ඒ නිසා සමහර පාඩම් වලට ලේසි වගේ දැනෙන්න පුළුවන්. සමහර පාඩම් දන්න නිසා ස්කිප් කරන්නත් පුළුවන්. එහෙම කරන්න එපා. හේතුව මම ඔයාලට කලින් කිව්වා වගේ අපේ පාඩම් එකිනෙකට සම්බන්ධයි. එතකොට ඔයා ලේසි පාඩමක් කියලා එක මිස් කරොත් ඔයාලට දෙවෙනි පාඩමට ඒක බලපෑමක් වෙනවා. මොකද පාඩම් එකිනෙකට සම්බන්ධ වෙවි යන්නේ ලස්සනට. පාඩම් 10ක් 15ක් බලන්න. ඔයාලට තේරෙයි ඉංග්‍රීසි වල කොච්චර ලොකු බැඳියාවක් සම්බන්ධයක් පාඩම් අතර තියෙනවද කියලා. ඔයා මෙච්චර කාලෙ ඉගෙනගත්ත ඉංග්‍රීසි මේ එකිනෙක පාඩම් අතර තිබ්බ සම්බන්ධයට අහුවුනේ නැහැ. මේකේ රිද්ම් එක අහුවුනේ නැහැ. ඔයාලට මේ භාෂාවේ රිද්ම් එක අහුණා නම් ඔයාලට ඉංග්‍රීසි බැරි වෙන්නේ නැහැ. මම ඔයාලට භාෂාවේ රිද්ම් එක උගන්වනවා. මේවා ඉංග්‍රීසි ඉගෙන ගන්න අවසාන වතාව බවට පත් කරනවා අනිවාර්යයෙන්ම. අපිත් එක රැඳී සිටින්න දිගටම එහෙනම් අපි අද පළවෙනි පාඩමේ පළවෙනි දවසේ පළවෙනි ලෙසන් එක කරමු. පාඩම verb variation, verb forms. මුලින්ම ඔයා මතක තියාගන්න ක්‍රියාපදයක් මම ඔයාලට දෙනවා. speak. බලන්න මේ ක්‍රියාපදය speak. දැන් ලංකාවේ හැටියටනේ උගන්වන්න පටන් ගන්නකොට එක සැරේට ඔක්කොම අනිත් පැත්ත ගහන්න ගියොත් ඔයාලට අවුල් යන්න පුළුවන්. දැන් ඔයා දැනුවත් වූ නොදැනුවත් ලංකාවේ මුලින්ම උගන්වන්නේ මේකේ ක්‍රියාපදයේ මුල් පදයේ විදියට. speak. මේක අපි හඳුන ගන්නවා present plural විදියට. වර්තමාන බහුවචනයේ විදියට. ඊට පස්සේ අපි මේකෙන් ඒක වචනය හදනවා. කොහොමද අපි ඒක වචනය හදන්නේ? හරි සරලයි බලන්න. මේ අපි ගත්ත speak කියන ක්‍රියාපදයට, ඒ කියන්නේ මේ වර්තමාන බහුවචනය අගට s එකතු කරනවා. එතකොට මේ ක්‍රියාපදේ ඒක වචනය හැදෙනවා. හැබැයි මතක තබා ගන්න නාමපද සමග පටලවා ගන්න එපා. මොකද නාමපද අගට ඔබ s එකතු කරොත් ඒ නාමපදයේ බහුවචන බවට පත් වෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් book. මේ book අගට ඔබ s එකතු කරොත් මේකේ බහුවචනය books පොත් බවට පත් වෙනවා. අපි සියල්ල ඉස්සරහට ඉගෙන ගන්නවා. හරි, නැවත අපි බලමු. දැන් speak කියන්නේ present plural වර්තමාන බහුවචනේ. මේක යකට s දාලා අපි ඒක වචනේ හදනවා. මම තව ක්‍රියාපදයක් ගන්නවා. play. එහෙනම් මේකෙත් අකට s එකතු කරලා ඒක වචනේ හදා ගන්න. දැන් මේවා ඉගෙන ගන්න grammar. කිසිම කලබලයක් වෙන්න එපා. grammar කියලා කියන්නේ ඔයාට ඉංග්‍රීසි ලියන්න කතා කරන්න හදනකොට ඔබට එන ගැටලු ටික විසඳ ගන්නයි grammar අවශ්‍ය වන්නේ. ඒ නිසා අපි තාම ඉංග්‍රීසි ලියන්න කියන්න පටන් ගත්තේ නැහැ. මෙන්න මේ බේසික් මෙන්න මේ මම උගන්වන පළවෙනි දවසේ උගන්වන බේසික් එක අල්ලගන්න. හරි, දැන් අපි මේ වර්තමාන බහුවචනෙන් ඒක වචනේ හැදුවා. පැහැදිලි. ඊට පස්සේ අපි මේකේ අතීත පදේ හදන්න ඕන. අතීත පදේ සෑදීමේදී අපි මේ මුල් පදයට මෙන්න මේ ක්‍රියාපදයේ අකට ed එකතු කරනවා. එතකොට play කියන verb එකේ ed එකතු කරාම played කියලා අතීත පදේ හැදෙනවා. අපි තව උදාහරණයක් විදිහට ගත්තොත් jump. එතකොට jump එකේ අගට ed එකතු කරාම jump කියන verb එකේ අතීත පදේ හැදෙනවා jumped. එහෙනම් ඔයාලට මෙතන පොඩි රිද්ම් එකක් ක්‍රමයක් ඔයාලට දකින්න පුළුවන්. ක්‍රියාපදයකට ed එකතු කරාම ඒ ක්‍රියාපදයේ අතීත පදේ හැදෙනවා. ඒ නිසා ඔයා මෙතන ක්‍රමයක් දැකපු නිසා, ඒ කියන්නේ ක්‍රමය මොකක්ද? ක්‍රියාපදයකට ed එකතු කරනවා. ඔයා මෙතන ක්‍රමයක් දැකපු නිසා මෙන්න මෙවැනි ක්‍රියාපදවලට අපි කියනවා regular verbs කියලා ක්‍රමවත් ක්‍රියාපද. මොකක්ද ක්‍රමය? ක්‍රියාපදයකට ed එකතු කරාම ඒකේ අතීත පදේ හැදෙනවා. හැබැයි සමහර ක්‍රියාපද උදාහරණයක් විදිහට අපි මේ ගත්ත speak කියන ක්‍රියාපදයකට ed එකතු කරලා අතීත පදේ හදන්න බෑ. එවැනි ක්‍රියාපදවල අතීත පදය කටපාඩම් කරගන්න අවශ්‍යයි. අන්න එවැනි ක්‍රියාපද, ඒ කියන්නේ හදන්න බැරි කටපාඩම් කළ යුතු ක්‍රියාපද අපි හඳුනා ගන්නවා අක්‍රමවත් ක්‍රියාපද ලෙස. අපි ඉංග්‍රීසියෙන් මේවට කියනවා irregular verbs කියලා. හරි, නැවත එන පාඩම් බලන්න. ක්‍රියාපදයේ මුල් අවස්ථාවට අපි s එකතු කළ එක වචනේ හදනවා. අතීත පද හදනකොට ක්‍රම දෙකයි. ed එකතු කළ අතීත පදේ හැදුවොත් ඒවට regular ක්‍රියාපද කියලා කියනවා, ක්‍රමවත් ක්‍රියාපද. එහෙම නැතුව අතීත පදේ පාඩම් කරගත්තේවට අපි කියනවා irregular verbs කියලා. හරි, අපි ඊළඟට හදනවා මේකේ future form එක. ටිකක් advanced English වලදී ඔය ඉගෙන ගන්නවා ඉංග්‍රීසියට future නැහැ කියලා.
නමුත් අපි මේ ආරම්භයේදී හදනවා අපිත් එක්ක ක්‍රියාපදයේ අනාගත ස්වරූපය. එහෙනම් මේකත් අපි නිතර මතක තියාගන්න මේ මුල් පදයේ පදනම් කරගෙන තමයි සිළු වෙනස්කම් කරන්නේ. ප්ලේට තමයි S එකතු කරේ. ප්ලේට තමයි ED එකතු කරේ. එහෙනම් අපි ප්ලේ අරගෙනම තමයි ෆියුචර් එක හදාගන්නේ will play ලෙසත් drink එකෙත් එහෙමයි will drink ලෙසත් අපි ඒකේ අනාගතය හදාගන්නවා. ඊට පස්සේ අපි මේකේ ing verb එක හදනවා present participle වර්තමාන කෘදන්තය. ඒ අනුව play කියන මුල් පදය අපි භාවිතා කිරීමෙන් ing එකතු කරලා playing drink එකේට ing එකතු කරලා drinking ලෙසත් මේකේ අපි වර්තමාන කෘදන්තය සාදා ගන්නවා. දැන් අපි forms පහක් හදලා වසන්. අපි ඊට පස්සේ මේකේ 6 වෙනි form එක හදනවා අතීත කෘදන්තය past participle form එක. past participle form එක හැදීමේදී regular verbs මොනවද regular verbs කිව්වේ? අතීත පදයේ සෑදීමේදී ක්‍රියාපදයකට ed එකතු කරපු ක්‍රියාපද. අන්න එවැනි ක්‍රියාපදවල එම ක්‍රියාපදයම, ඒ කියන්නේ අතීත පදයම අපි අතීත කෘදන්තයත් ලෙසත් භාවිතා කරනවා. එහෙනම් playedම තමයි අතීත කෘදන්තය ලෙස ගන්නෙ. නමුත් irregular verbs වල, ඒ කියන්නේ අතීත පදයේ සෑදීමේදී ed භාවිතා නොකරපු ඒවා සිදු වෙනවා. ඔයාට සිදු වෙනවා අතීත පදයේ වගේම අතීත කෘදන්තයත් කටපාඩම් කරගන්න. එහෙනම් දැන් ඔයා verb එකක් දුන්නම මෙන්න මේ විදිහට verb forms 6ක් දක්වා නිර්මාණය කරගන්න. මම දන්නවා දැන් මේක බලන් ඉන්න ඔයාලට ගැටලුවක් වෙනවා. සීලුම ක්‍රියාපද මේ විදිහට දාගන්නේ නැහැ. උදාහරණයක් විදිහට සීලුම ක්‍රියාපද වලට s දාලා එක වචනේ හදන්න බෑ. කලබල වෙන්න එපා. මම ඔයාව පිළිවෙලට එකගෙන යනවා. සුබ් දෙක ගන්න ඉංග්‍රීසි කතා කරන තැනට පිළිවෙලට යනවා අපි. ඔක්කොම එකසට ගන්න එපා. ඔයාට හිතට එන සියල්ල ඔයා මාත් එක්ක අනාගතේ ඉගෙන ගන්නවා පිළිවෙලට. අද පළවෙනි දවස අවසන් වෙනකොට ඔයා දැනගන්නවා මේ විදිහට ක්‍රියාපදයක් present plural වලින් පටන්ගෙන මෙන්න මේ අතීත කෘදන්තය දක්වා පිළිවෙලට මෙතනක් තියෙන පිළිවෙලක්. මම ඔයාට උගන්වන්නේ භාෂාවේ රිද්ම් එක. ඔයාට කිසිම දෙයක් කටපාඩම් කරන්න වෙන්නේ නැහැ. ඉංග්‍රීසි කටපාඩම් කරන්නේ නැහැ. මම ඔයාට රිද්ම් එක උගන්වනවා. ඔයා පිළිවෙලට මාත් එක්ක ඉස්සරහට යමු. ඔයාට දන්නේම නැතුව ඔයාගේ ඉංග්‍රීසි ටික ඔයාට පුළුවන්. ඔයාට දවසෙන් දවස දැනේවි තේරෙයි ඔයාට ටික ඉංග්‍රීසි පුළුවන් වෙනවා කියලා. අද ඔයාගේ පළවෙනි දවස. හරිම සරලයි. හරිම සරල විදිහට මේ කියන්නේ හරිම සරල විදිහට ඔයාව ඇඩ්වාන්ස් ඉංග්‍රීසි දක්වා එක්කගෙන යන්නේ. අද පළවෙනි දවසේ ඔයා මොකක්ද කරේ? නැවත ආවර්ජනය කරන්න. ක්‍රියාපදයක් දුන්නාම ඔයා ඒක හඳුනගත්තා. ඉගෙනගෙන තියෙන ලංකාවේ වර්තමාන බහුවචනයෙන් ඒකට s එකතු කරලා ඒක වචනේ හදාගත්ත වර්තමානෙම තමයි. කාලය වෙනස්ුන්නේ නැහැ. වර්තමාන බහුවචනේ වර්තමාන ඒක වචනේ. ඊට පස්සේ ආ මේක අතීත පදයේ හැදුව ක්‍රම දෙකයි. රෙගුලර් නම් ed දැම්ම, ඉරිගුලර් නම් කටපාඩම් කරා. ඊළඟට මේකේ ෆියුචර් ෆෝම් එක හැදුව ක්‍රියාපදයට will එකතු කරලා. ඊළඟට ඔයා ලස්සනට මේකේ ing verb එක හැදුව ක්‍රියාපදයකට ing එකතු කරලා. ඊට පස්සේ ආ මේකේ අතීත කෘදන්තය හැදුවා. regular නම් ed එකතු කරලා අතීත පදය හැදුවා නම් ඒකම ගත්ත අතීත කෘදන්තයට. irregular නම් ඒකත් කටපාඩම් කර අතීත පදයේ වගේම. එහෙනම් speak අතීත පදයේ spoke සහ spoken අතීත කෘදන්තය පාඩම් කරගන්න. ඔයා මොකද කරන්නේ? සියල්ල මම ඔයාලට දෙනවා පිළිවෙලට. අද පළවෙනි දවසේ සරල පාඩමකින් පටන් ගන්න. පිළිවෙලට අපි යමු. ඔයා අද ඉගෙන ගත්ත ක්‍රියාපදයක verb forms 6ක්. එච්චරයි පාඩම. වෙන මොකුත් නැහැ. දෙවෙනි දවසේ හමු වෙමු. දෙවෙනි දවසේදී ඔයා ඉගෙන ගන්නවා මෙතන ඉඳලා. උදාහරණයක් විදිහට අපි අද 100 වෙනි lesson එක නම් ඔයා බලන්නේ. ඔයාට මේ පිළිවෙලට lessons 99ම අවශ්‍යයි 100 තේරෙන්න. ඒ නිසා තේරුණා කියලා මග හරින්න එපා. පිළිවෙලට බලාගෙන යන්න. ඔයාට සල්ලි යන්නේ නැහැ. ආනම් 10ක් 15ක් දවස් 10ක් 15ක් බලන්න. ඔයාට ඉංග්‍රීසි පුළුවන් වෙනවා පොඩ. මම විශේෂම කැමති ඉංග්‍රීසි පාඨමාලා කරපු අය බලනවා නම්. මොකද එයාලට තමයි සංසන්දනයක් තියෙන්නේ. එයා පාඨමාලාවක් කරලා ඉන්නේ. එයා දැනගන්න ඔයා ඉගෙන ගත්තේ පාඨමාලා මොනවද කියලා. ඉංග්‍රීසි පුළුවන් දෙයට. ඔයා ඉංග්‍රීසි පාඨමාලාවක් කරා නම් කවුරුත් දෙන සහතිකයකින් ඔයාගේ තැන ඔයා තීරණය කරන්න එපා.
ඔයා ගිහිල්ලා ඉංග්‍රීසි චිත්‍රපටයක් බලන්න, ඉංග්‍රීසි පොතක් කියවන, පත්‍රයක් කියවන සුත් එක්ක කතා බහ කරලා බලන්න. ඔයාලට තේරුම් ගන්න පුළුවන් දෙයක්. ගොඩාක් සල්ලි වියදම් කරලා පාඨමාලා කරලා ගෙදර ඇවිල්ලා සහතිකේ නම් තියෙනවා සමත් කියලා. හිතුවක් මොතකට ඔයාව චෙක් කරගත්තද ඔයා විසින්ම ඔයාට ඇත්තටම ඉංග්‍රීසි පුළුවන්ද කියලා. එනම් බේසික් ඉංග්‍රීසි වල ඉඳලා ඇඩ්වාන්ස් ඉංග්‍රීසි දක්වා පිළිවෙලට මම වායිකගෙන යනවා. එහෙනම් අපිත් එක්ක රැඳී සිටින්න. අපි දෙවන දවසේදී හමු වෙමු. ඒ වගේම අපි හැම සෝෂල් මීඩියා එකකම ඉන්නවා. Twitter වල, Facebook, Instagram, LinkedIn. ඔයාට අපි පාත description එකේ links ටික දාලා තියෙන links වලින් ගිහලා join වෙන්න. ඒවත් එක්ක හේතුව තමයි අපි හැම සෝෂල් මීඩියා platform එකක්ම use කරනවාට ඉංග්‍රීසි දැනුම ලබා දෙන්න. ඒතර මේ පාඨමාලට අමතරව ඔයාට තව ගොඩක් දේවල් අපි ඒ මාධ්‍යෙන් ඒ platforms වලට අඩු ගන්නවා. නිසා ඒව සම්බන්ධ වෙලා ඉන්න. ඔයාට ඉංග්‍රීසි ඉගෙන ගන්න අවශ්‍ය කරන සේරම අපි අනිවාර්යෙන් ලබා දෙනවා. අපේ channel එක subscribe කරන්න, මේක share කරන්න, like දාන්න, comments කරන්න, අපිත් එක්ක එකතු වෙලා ඉන්න. අපි ළඟ වීඩියෝ හම්බෙමු. Thank you very much. Spoken way.